කුලගේ වෙබ්සයිට් එකේ සාර්ථකව ලියාපදිංචි වුණු ඔයාට දැන් පුළුවන් ඔයාගේ ප්‍රොපෝසල් එක මේ වෙබ්සයිට් එකේ පළ කරන්න. ඒකට මේ ප්‍රොෆයිල් කියන පේජ් එකට ගිහිල්ලා ඔයාගේ විස්තර ටික පුරවන්න ඕනේ. මේ හැඳින්වීම කියන තැන ඔයා මොන වගේ කෙනෙක්ද, ඒ වගේම ඔයා හොයන්නේ මොන වගේ කෙනෙක්ද කියන එක කෙටි විස්තරයක් ඇතුළත් කරන්න. ඊළඟට ඔයාගේ විස්තර ටික පුරවන්න ඕනේ මතක ඇතුව මේ තරු ලකුණ දාලා තියෙන කොටු හිස් තියන්නේ නැතුව අනිවාර්යයෙන්ම පුරවන්න. දැන් මම ඔයාලට උදාහරණයක් විදිහට මෙතන ප්‍රොපෝසල් එකකට අවශ්‍ය විස්තර ටික පුරවලා පෙන්නන්නම්. මේ විදිහට විස්තර ටික පිරෙව්වට පස්සේ සම්පූර්ණ කරන්න කියන තැන ක්ලික් කරන්න. දැන් ඔයාගේ ප්‍රොෆයිල් එක සම්පූර්ණයි. ඔයාගේ ප්‍රොපෝසල් එක කුලගේ ටීම් එකෙන් චෙක් කරාට පස්සේ ඉක්මනින්ම අපේ වෙබ්සයිට් එකේ පළ කරනවා. ඒ ගැන ඔයාව දැනුවත් කරලා ඔයාගේ ෆෝන් එකට SMS එකක් එවනවා. දැන් ප්‍රොපෝසල් එක ඇක්සෙප්ට් කරලා තියෙන්නේ. එතකොට මේ විදිහට නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාගේ ප්‍රොපෝසල් එක වෙබ්සයිට් එකේ පළ කරලා තියෙන විදිය බලන්න ඕනේ නම් මේ මංගල යෝජනා කියන තැනට ගිහිලා ක්ලික් කරන්න. එතකොට මේ මී කියලා ඇවිල්ලා තියෙන්නේ ඔයාගේ ප්‍රොපෝසල් එක තමයි. ඒක ඇතුළට ගිහිල්ලා මේ විදියට විස්තර බලන්න පුළුවන්..